Is a news alert. ආණ්ඩුව ලේකම් කරලා තියෙන මං කතා මං කරන්නේ කතා කරන්නේ නීතිය. නෑ එහෙනම් මෙන්න මේ මට ආණ්ඩුව ලේකම් කරලා මට කතා මේ කරන්න. කොඩිය දාන ගුල මොකද්ද කියලා මේ කඩුව මේ දැන් ඒක තමයි කියන්න හදන්නේ. නෑ ඔච්චර බය වෙන්න එපා වසන්තට. මේ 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 පුංචි කෑල්ල. පාර නගරේ මේ පාරේ කොඩි දාලා තිබුණ නැද්ද ජීවිතේ? එහෙනම් ලයිට් කඩු ගලවන්න ඕනේ. නෑලු. ඔයා මේ අර පොඩි ඔෆිසර්ස්ලා ටික අසන්න අපිට දුක්. පොලිසිය කෙනෙක් දෙපළ කන්දරක ඉඳලා තියෙනවා. මේ විදුලි බල මණ්ඩලයට නඩු දාන්නේ. හරි නෑ ඔය තෙලෙන කම තියෙන අපි තෙලෙන කම ඉන්නවා. කොඩි ටික අල්ලගෙන ඉන්න. පොලිමේ තියන් අපි අල්ලන්නේ. ලවුලක් තියෙනවා. පොඩ්ඩක් උදව් කරන්න. ඔව් එහෙම. නිකන් නිකන් ලැජ්ජා නැති වැඩ කරන්න බෑ. ඔබතුමා ඇයි නීති දෙකක් ක්‍රියාත්මක කරන්නේ? මේ මං ගාව බොඩ් නෙවෙයි මං. මේ ඔයා ගහන්නේ. අපි ඔයාලා ආණ්ඩුවේ විතරද කියන්නේ. අපි දාන්න නීති එහෙනම් අර බෝඩ් එක එහෙනම් අර බෝඩ් එක මට අදාළ නෑ. ඒ බෝඩ් එක හදන්න. පොලිසිය නීතිය දෙකක් නෑනේ. අර බෝඩ් එකේ තියෙන නිවැඳුමක් ඇඳලා ඉන්නේ. අනේ අයියෝ ඔහොම අවුල් නෑ ඔබතුමා කිව්වා නම් මට මේ ප්‍රශ්නයක් කියලා අපි මේව ඔයත් මොනවා හරි ජීවිත දේශපාලඥයාගේ නියෝගයට අපි උදව් කරන්නේ. හැබැයි ඔබතුමාට අපි ගරු කරනවා. ඔබතුමාට අපි උදව් කරනවා. ප්‍රශ්නය මට එහෙන් බලපෑමක් එනවා. අනේ මේ අපි ඒක කරන්න. උදව් කරන්න ගලවන්න කියලා නම් අපි ඒකට ගලවනවා. මොකද්ද ක්‍රමේ මේ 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 මං මේ කලින් හිටගෙන ඉන්නවා. ගහන්න ගහන්න. මාව හිරේ දාලා කරන්නකො අර යන්න හිරේට. අර යන්න. අපි ඒක තමයි උදව් හැබැයි කරන්නේ. ඒ උදව් කරලා මම කියන්නේ දේශපාලඥයාගේ බලයට යට වෙලා මේ කොඩිය ගලවන්න එපා. එහෙම කොඩි ගහන්න බෑ මේක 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 ප්‍රධාන මාර්ගය. දේශපාලඥයා මට ඔයාලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා අපිට.